Hi guys, welcome to my YouTube channel. මගේ නම චතුරිකා වින්දි. මම YouTube එකට අලුත් කෙනෙක්. මේක තමයි මගේ YouTube channel එකේ ෆස්ට් ව්ලොග් එක. ඉතින් මම හිතුවා මගේ ෆස්ට් ව්ලොග් එක විදිහට මම මේ අවුරුද්දේ මගේ විෂන් බෝඩ් එක හදපු විදිය ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. ඇත්තටම මේක හරිම පොඩි ව්ලොග් එකක්. මොකද මට තාම එහෙම ලොකු අයිඩියා එකක් නැහැ මේක කොහොමද කරන්නේ කියලා. මට තේරෙන විදිහට මම පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් අරගෙන පොඩි ව්ලොග් එකක් මේ විදිහට එඩිට් කරගත්තා. ඉතින් අපි බලමු එහෙනම් මම කොහොමද මගේ විෂන් බෝඩ් එක හදන්නේ කියලා. මේක තමයි මගේ විෂන් බෝඩ් එක. මේක බෝඩ් එකක් නෙමෙයි. මේක මම හදාගත්තේ බාබකියු ස්ටික්ස් කීපයක් එකතු කරලා. ඉතින් මේකෙන් තමයි මං අද මගේ විෂන් බෝඩ් එක හදන්නේ. මේ තියෙන්නේ මගේ මේ අවුරුද්දේ මට තියෙන විෂන්ස් ටික. ඉතින් ගොඩක් එහෙම ලොකුවට විෂන්ස් නැහැ, කීපයයි තියෙන්නේ. ඉතින් එහෙනම් අපි මේ ටික දැන් ලස්සනට ගානට කපලා මේ විෂන් බෝඩ් එකේ මේ ටික ලස්සනට අලව ගමු. ඔන්න මේ වෙද්දි නම් මම මගේ විෂන් බෝඩ් එක හදලා ඉවරයි. ඉතින් මේ මම පෙන්නන තැනින් තමයි මගේ විෂන් බෝඩ් එක මම එල්ලගන්නේ. ඉතින් මම සාමාන්‍යයෙන් විෂන් බෝඩ් එකක් හදපුවාම ඒක මගේ කාමරේ මම එල්ලගන්නේ මට නිතරම පේන තැනකින්. මට ඒක නිතරම පේන්න ඕනේ. ඉතින් ඒක නිසා මම මෙන්න මේ තැන තෝරගත්තා. මොකද මගේ කාමරේ මම කොහේ හිටියත්, මම ඇඳේ හිටියත්, මම මේස ළඟ වාඩි වෙලා හිටියත්, මම කණ්ණාඩි ඉස්සරහා හිටියත්, මම කොතන හිටියත් මට මේ තැන හොඳට පේනවා. ඒක නිසා තමයි මම මේ තැන තෝරගත්තේ. ඉතින් මෙන්න මේ විදිහට මම එතනින් මගේ විෂන් බෝඩ් එක එල්ලගත්තා. ඉතින් මේ විදිහට තමයි මම මගේ විෂන් බෝඩ් එක හදාගත්තේ. ඉතින් එහෙම ලොකුවට විෂන්ස් නැහැ. හැබැයි බලමු අවුරුද්දේ අන්තිමට මං ඔයාලට කියන්නම් මගේ ඒ විෂන් බෝඩ් එකේ තිබ්බ විෂන්ස් වලින් මම කීයක් ඇචීව් කරගත්තද කියලා සහ කීයක් ඇචීව් කරගන්න බැරි වුණාද කියලා. ඉතින් මං ඔයාලට කලින් කිව්වනේ මේ ව්ලොග් එක මගේ ෆස්ට් ව්ලොග් එක. ඉතින් මේක හරි පොඩි ව්ලොග් එකක්. ඉතින් මේකේ අඩුපාඩු තියෙන්න පුළුවන්. ඉතින් ඒ අඩුපාඩු ඔයාලට පේන විදිහට, ඔයාලා දකින විදිහට මට අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කියන්න. එතකොට මට පුළුවන් ඒ අඩුපාඩුව ඉස්සරහට හදාගන්න. එහෙනම් ඉතින් අදට ගිහිල්ලා එන්නම්. තවත් අලුත් වීඩියෝ එකක් මං අනිවාර්යෙන් ඉක්මනට අරගෙන එනවා. එහෙනම් හැමෝටම බයි..